තෙරුවන් සරණයි. අද දින උතුම් බෝධි පූජාව සිදු කරන්නට බලාපොරොත්තු වෙන්නේ හර්ෂණී මහත්මියගේ ජන්මදිනය සිහිපත් කරලා එතුමියට ආශිර්වාද කිරීමත්, ඉන්දික මහත්මයාට ආශිර්වාද කිරීමත් සඳහා පිළියෙල කරගත්ත මල් පහන් සුවඳ දුම් උණු පැන් සිසිල් පැන් ගිලන්පස සියලු පූජා වූ ඒ භාග්‍යවතුන් වහන්සේ දෙසා, ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ දෙසා, සර්වඥ ධාතුන් වහන්සේලා උදෙසා පූජා කරන පූජා වේවා. එයින් අත්පත් වන්නා වූ සියලු ආනිසංස හර්ෂණී මහත්මියගේ තුනුරුවන්ගේ පිහිට ආරක්ෂාව උදා වේවා. නවග්‍රහ ඵල ඇස්වා කටවා හෝවා දුරු වේවා. සුභම සුභ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඉන්දික මහත්මයාටත් තුනුරුවන්ගේ ආශිර්වාදේ ආනිසංස උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..